මචං නවත්තන්න බලාගන්න අනිවාර්යෙන් ඒක වීඩියෝ එක පෙන්නන්න. මේ ගෑණිට මොල්ද මේ ගෑණි මොනවද කරන්නේ? කැමතාම වැරදි කරන්නේ. පොඩි ළමයිලා නම් බය වෙනවා. ඒ වගේ ගෑණිලාට. ඉස්සර කාලයට ටික්ටොක් නෑ. දැන් කාලයට ටික්ටොක් තියෙනවා. මේ ඕන දෙයක් කියලා වීඩියෝ එක දාලා මිනිස්සුලාව පිස්සු කරනවා. ඕන දෙයක් බලාගෙන අපිට ෆෝන් එක ඒ වගේ දාලා ඒ වගේ දාගන්න ඕන මිටියට ගිහිලා පල්ලේ කියලා කල් දාගන්න ඕනේ තමයි හිතන්නේ. මොබයිල් එක පල්ලේ එක දාගන්න ඕනේ. ඒ වගේ ගෑණිලා වරදි කරනවා අනිවාර්යෙන් මචං. අනිවාර්යෙන් ඒ වගේ ගෑණිලාට තියෙන්නේ දැන් ඔක්කොම පේනවා නම් ලස්සනයි ලස්සන වගේ පේනවා අපේ රටේට ඒ වගේ තියෙනවා කියලා අනිවාර්යෙන්. ඒ වගේ ටික්ටොක් කරන ගෑණිලා බෑ අපි මොකද කරන්න ඕනේ කොමන්ට් එක දාගන්න. ඒ වගේ මගුල ගෑණිලා ඔයාලා මොනවද හිතන්නේ මචං? ඒ ගෑණිලාට මොල් තියෙනවද? මොල් එක මොල්ද වගේ මිනිහාලව හොර මිනිහාලව සෙට් කරගන්න ආසයිද ඒ ගෑණිලාට? ඈ ඒ වගේ තමයි ඒ ගෑණි ඒ වගේ තියාගන්නේ. හොර මිනිහාට ඕන නම් ඒ ගෑණිලාව මම සෙට් කරලා දෙනවා. නැත්තම් ගෑණිලාවට කියන්න මම පස්ස කතා කරලා දෙනවා කියලා ගෑණිලාට. නැත්තම් කුක්කු හදලා දෙනවා කියලා මම ඒ කියනවා ඒ ගෑණිට. ඒ ගෑණි ට මම සින්දු කියනවා බලාගන්න. ගෑණි උඹලා මෝඩ කරන්න එපා මෝඩ ගෑණි බං. ඇයි උඹලා වැරදි කරනවා? උඹලාට කන පලනවා මම. ඒ වගේ ගෑණිලාව මේ කාලයට ගෑණිලා ඒක වැඩක් නෑ. මිනිහලාට අපහාස කරන්නේ සමහර ගෑණිලා බල්ලා කියනවා. මිනිහලාට සමහර ගෑණිලා කියනවා මිනිහලා අපහාස කරන ගෑණිලාට කොයිද අපේ රටේ ගෑණි කොයිද ඔයලා පාරේ එන්න ගොඩක් විනාශ කරන්නේ. ඔයලා ඇවිදින්න ඔයලාගේ කාලය ඉවදින්න ඔයලා මොකද කරන්නේ? ඔයලා මොබයිල් එක ඔබලා ඔබලා විනාශ කරනවා ඔයලා. ඔයලා නැගිටින්න. ඔයලා පොත රීඩ් කරන්න ඕනේ. පොතේ රීඩ් කරලා බලාගන්න ඔයාගේ ලයිෆ් එක කොහොමද වෙනස් වෙනවා. ඔයලා ස්කූල් ලයිෆ් එක ඔයලා විනාශ වෙනවා. කොහොමද සල්ලි එක ඉතුරු කරන්න ඕනේ කියලා හොයලා හොයන්න. බිස්නස් අයිඩියා එක බලාගන්න. කොහොමද ඔයාලගේ ජීවිතේ සංවර්ධන කරනවා බලාගන්න. ඔයාට මිනිහලා සෙට් කරන ඕන නම් ලයික්ස් ඕන නම් අනිවාර්යෙන් ඇවිදිනවා. ඇවිදිනවා අයියෝ මෝඩ ගෑනිලා ගොඩක් ප්‍රශ්නයක දැන් කාලේට. මොකද කරන්න ඕනේ මට නම් දන්නේ නෑ. මෝඩ ගෑනිලාට අපේ රටේට දැන් වැඩි වෙලා. අනිවාර්යෙන් ඔයාලා මොකද හිතන්නේ කියලා කොමන්ට් එක දාගන්න මෝඩ ගෑනිලාට. අනිවාර්යෙන් ඔයා මේක චැනල් එක අලුත් නම් අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් කරලා මේක වීඩියෝ එක ෂෙයාර් කරන්න. Thank you මචං. ආදරයි.